ඉරුදින හිමිදිරි භාවනාවට ගෞරවයේ මහිමය දෙවිඳුන්ට දෙමින් ගොරවන සිංහයෙක් හා සිංහ සෙයියාව පාමින් සිංහයෙකු මෙන් ගොරවන්නෙක් පිළිබඳව සුද්ධ ලියවිල්ල අපට කරුණු කියා දෙනවා. කැලේ රජා ලෙස ප්‍රකටයා ගොරවන්නා වූවත් බොහෝ දෙනා දැක තිබෙනුවේ සත් ඕද්‍යානයේ විවේකයෙන් දවස ගත කරන වැඩි චලනයක් නැතිව නිසි වේලාවට ආහාර ලබන අලස සිංහයන් වයි. එසේ වූවත් තම ස්වභාවික වාසස්ථානයේදී ගත කරනුයේ අලස ජීවිතයක් නොවේ. අධික බඩගින්න ඔවුන්ව දඩයම යෑමට අණ කරනවා. ගොදුර පසුපස හඹා යන ඔවුන් උස් තන පඳුරු අතර සැඟවෙමින් සෙමෙන් ඉදිරියට ඇදෙමින් ක්ෂණික පිම්මකින් තම ගොදුර දත්වලට සිර කරගන්නට සමත් වෙනවා. එක පේත්‍රුස් 5:8 තුල සාතන්ව ගොරවන සිංහයෙකු ලෙසට සඳහන් කර ඇති අතර ගිල දැමීම සඳහා පහසු ගොදුරු සොයමින් ඔබම සැරිසරන පළපුරුදු දඩයම් කරුවෙකු විලාසයට කටයුතු කරන ආකාරයක් පෙන්වා දී තිබෙනවා. මෙහිදී සතුරාට එරෙහිව සිටීමට එපිස 6:10 පවසන පරිදි සමිඳුන් තුලද එතුමන්ගේ ශක්තියේ බලවත්කමෙහිද බලවත් වීම අවශ්‍ය වෙනවා. ඒ සඳහා දෙවිඳුන්ගේ සියලු යුදායුධ කට්ටල පැලඳ ගත යුතුද වෙනවා. අපට එරෙහිව පැමිණෙනුයේ පරාජිත සතුරෙකු බැවින් බිය වීමට අවශ්‍ය නොවන අතර දේව වචනය හා ඇදහිල්ලේ යාඥාවෙන් සතුරාව පරාජය කර පළවා හැරිය හැක. මන්ද දෙවිඳුන්ගේ යුදායුධ කට්ටලය සිදුරු කිරීමට කිසි නපුරකට බැරි නිසාවෙන්